ACA Digital එකෙන් අලුතින්ම ඉන්ට්‍රොඩියුස් කරලා දෙන ACA 001 party box එක අරගෙන තමයි මම අද ආවේ. මේ තියෙන්නේ පාටි බොක්ස් එක. ඉතින් මේ ස්පීකර් එක ගන්න ඔයාට 3.5 AUX input එකක්, ඒ වගේම තමයි හොඳ සවුන්ඩ් එකක්, පැය 4ක ප්ලේයින් ටයිම් එකක්, ඒ විතරක් නෙමෙයි RGB lighting system එකකුත් තියෙනවා. ඉතින් ඒ විතරක් නෙවෙයි, මේ පාටි බොක්ස් එකේ 8 inches speakers දෙකක් තියෙනවා. මේ පාටි බොක්ස් එක පර්චේස් කරන ඔයාට ෆ්‍රී වයර්ලස් මයික්‍රොෆෝන් දෙකක් හම්බ වෙනවා. ඉතින් ඔන්න ඒ වගේම තමයි මේ පාටි බොක්ස් එක ACA Digital අපේම පාටි බොක්ස් එකක් නිසා ඔයාට 1 year warranty එකකුත් හම්බ වෙනවා. ඉතින් අපි ඊළඟට බලමු ACA Digital අපි ඉන්ට්‍රොඩියුස් කරලා දෙන අනිත් පාටි බොක්ස් එක මොකද්ද කියලා. ඉතින් මේ තියෙන්නේ ACA 002 party box එක. මේ පාටි බොක්ස් එකේ 3.5 AUX input එකක්, හොඳ සවුන්ඩ් එකක්, RGB lighting system එකක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි, මේ පාටි බොක්ස් එකේ 8 inches speakers දෙකක්, ෆ්‍රී වයර්ලස් මයික්‍රොෆෝන්ස් දෙකක්, ඒ වගේම මේක ගන්න ඔයාට 1 year warranty එකකුත් හම්බ වෙනවා. මේ 001 පාටි බොක්ස් එක වෙන්නේ රුපියල් 28500ක්. මේ 002 පාටි බොක්ස් එක වෙන්නේ රුපියල් 24500ක්. ඉතින් ඔයත් අදම ACA Digital අපේ ෂොප් එකට එන්න. එහෙම නැත්නම් අපේ වෙබ්සයිට් එක විසිට් කරන්න..